මුන්ට කුලප් වුණා මේවා කියනකොට බද්දොට්ට ගහගෙන කොහෙද යන පිස්සු හරකෙක් කෑ ගහනවා මෙතන. පිස්සු හරකා තපුලන්න එපා. අනිවාර්යෙන් ආයෙම පස්සේ ඇවිල්ලා දෙකට නැවිලා පෙන්දා වගේ අත උස්සනවා මෙතන. බොරුවට කහින වටේ අපි දගිරා නැට්ට කකුල් දෙකස්සේ ගහගෙන තමුන්නාසේ ගහ ගන්නවා නැට්ට කකුල් දෙකස්සේ. කොහෙ යන හාල් බලුවෙද්ද මේක උරද නලියනවා. වටැහුණ පෞගියස්සල අර පැත්තේ ඉන්න අර කුලියට කහින ඇමති මේ දවස්වල කනස්සල්ලෙන් ඉන්නේ බෙල්ල කඩන් වැටලා බෙල්ල සාක්කුවේ. ඒ වුණත් මම දැක්ක විපක්ෂයට කියනවා නිර්මාණශීලී වෙන්න ඕනේ. ඕගොල්ලෝගේ පැත්තේ ඉස්සර හිටපු එකනේ නිර්මාණශීලී වෙන්න ඕනේ. මම යාට කියන්න ඕනේ ගරු ඇමතුමා තමුන්නාසේ නිර්මාණශීලී. තමුන්නාසේ නිර්මාණශීලී හින්දා තමයි පාස්පෝර්ට් දෙකක් හදාගත්තා. තමුන්නාසේ නිර්මාණශීලී හින්දා තමුන්නාසේ වාඩි වෙන්න හිතට අමාරුද? වාඩි වෙන්න. බයිල කියන්නේ නැතුව වාඩි වෙන පිස්සා. මේව අහගන්නවා. තමුන්නාසේ ඒගෙන කතා කියව පිළියට උත්තර දෙනකොට තමුන්නාසේ අමාරුද? පාඩිය ලහ ගන්නවා පිස්සෙක් වගේ දොලහන් නැතුව. ඊට පස්සේ උප්පැන්න දෙකයි උප්පැන්න දෙකයි එක උප්පැන්නක එකක එක නෝන වැඩුමල් අනිත් එකේ මහත්තයා වැඩුමල්. මුන්ට කුලප්පු වෙනවා මේවා කියනකොට බද්දොට්ට ගහගෙන බඩගෝස්තරේට දේශපාලනය කරන මුන් කුලප්පු වෙනවා. ඊළඟට මම යාට මතක් කරලා දෙන්නවා JVP එකේ කොල්ලා විනාඩියක් දෙන්න. විනාඩියක් JVP එකේ කොල්ලා කට්ට කාලා ඔය යෝධයා දේශපාලනයට ගෙනාවා. ඒකෙන් තමයි චරිතයක් උනේ. කලි සමාධියෙන් ඉගෙන ගත්තේ ඒකෙන් තමයි. ඊට පස්සේ මෙතන ඇවිල්ලා JVP එකේ කට්ට කාලා මෙතන බඩගොස්තරේ දැක්කා පගාව දැක්කා අල්ලස දැක්කා මූබන්න අනිත් පැත්තට. ඒවා තමයි නිර්මාණශීලී වැඩ. එයා කරපු නිර්මාණශීලී වැඩ. ඊළඟට නිවාස හැදුවා. කොහෙද යන පිස්සු හරකෙක් කෑ ගහනවා මෙතන. පිස්සු හරකා තපුලන්න එපා. පිස්සු විහරකා. ඊට පස්සේ නිවාස හැදුවා. නිවාස හැදලා පන්තියෙන් පන්තියට කියලා නිවාස ටික බෙදලා දුන්නා. අයියාට දුන්නා. නෑදෑයට දුන්නා. නෑනට දුන්නා. මස්සිනට දුන්නා. මේකට හම්බෙලා නැහැ. ඒකයි මේ කෑ ගහන්නේ. ඊළඟට අපි දැක්කා ආණ්ඩුවට ඉඳලා හිටලා පොඩ්ඩක් අහනවා. කරන්න ඔබතුමා කියනවා මඩ විනාඩියක් දෙන්න. ඊළඟට කියනවා ආණ්ඩුවට පොඩ්ඩක් ගහලා බොරුවට අතන මෙතන. ඊළඟට කියනවා අපි මේ කියන්නේ මේ ආණ්ඩුව හදාගන්නලු. අනිවාර්යෙන් ආයෙම පස්සේ ඇවිල්ලා දෙකට නැවිලා පෙන්දා වගේ අත උස්සනවා මෙතන. බොරුවට කහින වටේ අපි දගිනා නැට්ට කකුල් දෙකස්සේ ගහගෙන තමුන්නාසේ ගහ ගන්නවා නැට්ට කකුල් දෙකස්සේ. කොහෙ යන කාල කොහෙ යන හාල් බලුවෙද්ද මේක උරද නලියනවා. උඩ මේව කියනකොට අහගෙන ඉන්න බෑ. ඊළඟට අපි තනිය පොලිස් හැමතිරත් වචනයක් කියන්න ඕනේ. ඔබතුමා මිලේනියම් සිටි ප්‍රශ්නේ ගැන කතා කරා. මම මේ මිලේනියම් සිටි සිද්ධිය වෙනකොට මම යාපනයේ ආඥාපති. මම එතකොට ජෙනරල් කෙනෙක්. එතෙන්දී ඇත්ත වශයෙන්ම තිබුණ කොළඹ සේෆ් හවුස් එකක්. ඒකේ කිව්වා දුගත් දිගදුර විහිදුම් කරන අවියවුදයක තිබ්බා කියලා. ඒක අමූලික බොරුවක්. හමුදාවේ බුද්ධියස කතාවක් දිගදුර විහිදුම් කරේ නැහැ. කොළඹට RPG ගේන්න ක්‍රේම බෝම්බ ගේන්න අවශ්‍ය නැහැ. ඒවා කරේ විශේෂ බලකාය. එතන ඒව තියාගෙන හිටපු එකේ යම්කිසි හමුදාවේ ජේට් නිලධාරියෙක් කරපු අයථා වැඩක්. ඒක රජයක් පිටින් දාලා මඩ ගහන්න මේගොල්ලෝ හැමදාම හැදුවා. ඒ වෙලාවේ මේ රණවිරු පාවා දීම් වගේ ඒක විකුණලත් ඒ වෙලාවේ තිබුණ රජයේ පෙරළාට ක්‍රියා කරා. නමුත් මිලේනියම් සිටියේ හිටපු අත්අඩංගුවට ගත්ත එක මම රණවිරුවෙක් ඇඩියට කියනවා. ඒක කිසිම නීති විරෝධී සිද්ධියක් ඇතර උනේ නැහැ. ඒ අනුව යන්න නිකන්